ආයිබෝවන් අද මම හැදුවේ බටු මෝජු. හරිම ඉක්මනින් බටු මෝජුවක් හදාගන්න හැටි තමයි මං අද කියලා දෙන්නේ. මේ තියෙන්නේ මං හදපු බටු මෝජුව. මුලින්ම මම කරන්නේ බටු ටික හොඳට සෝදලා සුද්ධ කරගෙන පණුව එහෙමින් ඒවා අයින් කරලා කෑලි වලට කපා ගන්නවා. ඊළඟට ඒකට කහයි ලුණු කුඩු ටිකකුයි එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට තෙල් එකක් ලිපේ තියලා ඒකට මේ බටු ටික එකතු කරගෙන රන්වන් පාට වෙනකම් බටු ටික බැද ගන්නවා. ගෙදර උත්සවයක් වගේ තියෙන වෙලාවට මේ වගේ බටු මෝජුවක් අපිට ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. දැන් මම මේ බැදගත්ත බටු ටික මේ විදිහට මැටි ඇතිලියකට අයින් කර ගන්නවා. ඊළඟට මම මේක ලිපේ රත් වෙන්න තියාගෙන මේ එකතු කරන්නේ බැදගත්ත බීලුණු, අමු මිරිස්, රම්පේ කරපිංචා, කුරුඳු පොතු ඒවා. ඒ ටිකත් මේ විදිහට එකතු කරගෙන මේ එකතු කරන්නේ අඹ චට්නි. අඹ චට්නි තියෙනවා නම් විතරක් එකතු කරගන්න, එහෙම නැත්නම් සීනි එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට මම මේකට තක්කලි සෝස් ටිකකුත් එකතු කරගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මම මේ ටික හොඳට කලවම් කරගන්නවා. බටුත් එක්ක හොඳට මේ ටික මිශ්‍ර වෙන්න ඕනේ. අපේ ගෙදර උත්සවයක් වගේ තියෙනවා නම් මම ඉක්මනින් මේ විදිහට බටු මෝජුවක් හදා ගන්නවා. ඔයාලත් මේ විදිහට බටු මෝජුවක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.